BTS party box එකක් ගන්න හොය හොය ඉන්න ඔයාලට අපි පෙබරවාරි මාසේ පුරාවටම BTS party box ගොඩකට ඔෆර් එකක් දෙන්නයි යන්නේ. මේ 22 25 මොඩල් එක. මේක අඟල් 8 ස්පීකර්ස් දෙකක් තියෙන්නේ. RMS watt 75ක output එකක් තියෙනවා. ඒ වගේම රීචාර්ජබල් ක්වොලිටි මයික් එකකුත් හම්බ වෙනවා. මේක වෙන්නේ රුපියල් 15,900ක්. BTS 2099 model එක. මේකෙත් අවුට්පුට් එක RMS watt 75ක් තියෙනවා. ඒ වගේම එකෝ බේස් ට්‍රෙබල් හදා ගන්නත් පුළුවන්. ක්වොලිටි රීචාර්ජබල් මයික් දෙකකුත් හම්බ වෙනවා. මේක වෙන්නේ රුපියල් 25,900ක් විතර. BTS 2368 party box එකත් 25,900න් ගන්න පුළුවන්. ඒකෙත් අඟල් 8 ස්පීකර්ස් දෙකක් තියෙන්නේ. එකෝ බේස් ට්‍රෙබල් හදා ගන්නත් පුළුවන්. ඒකටත් වයර්ලස් රීචාර්ජබල් ක්වොලිටි මයික් දෙකක් හම්බ වෙනවා. අඟල් 10 ස්පීකර්ස් දෙකක් එන BTS 2175 model එක 24,500න් ගන්න පුළුවන්. ඒකටත් ක්වොලිටි රීචාර්ජබල් මයික් එකක් හම්බ වෙනවා. RMS watt 200ක output එකක් තියෙන සුපිරි සවුන්ඩ් බේස් ක්වොලිටි එකක් තියෙන ඔයාලා හැමෝම දන්න BTS 21 21 model එක 31,900න් ගන්න පුළුවන්. ඒකෙත් එකෝ බේස් ට්‍රෙබල් හදන්න පුළුවන්. අඟල් 10 ස්පීකර්ස් දෙකක් තියෙන්නේ. මේකේ ක්වොලිටි මයික් දෙකකුත් හම්බ වෙනවා. AC DC දෙකම සපෝට් කරන අඟල් 12 ස්පීකර්ස් දෙකක් තියෙන BTS 21 08 party box එක 46,500න් ගන්න පුළුවන්. RMS watt 240ක output එකක් තියෙනවා. ඒ වගේම මයික් දෙකකුත් ෆ්‍රී හම්බ වෙනවා. ලී ෆ්‍රේම් එකක් තියෙන අඟල් 12 ස්පීකර්ස් දෙකක් තියෙන ඒ වගේම RMS watt 240ක output එකක් තියෙන BTS 21 71 party box එක රුපියල් 41,000න් ගන්න පුළුවන්. ලොකු ලොකු ගණන් දීලා එහෙම මෙහෙන් අරන් රැවටෙන්නේ නැතුව වගකීමක් සහිතව පාටි බොක්ස් එකක් ගන්න ඕනේ නම් අවුරස් අපේ ෂොප් එක හොරණ තියෙනවා. ඇවිල්ලා බලලා වුණත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට කෝල් එකක් දීලා හරි WhatsApp message එකක් දාලා හරි ඔයාගේ ඕඩර් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්..